මේකේ දවස් තියෙන්නේ 5යි. ඔබතුමා බලන්නකෝ දවස් 5යි. දවස් 5න් මේක කල් නිකුත් වෙනවා. දවස් 5යි තියෙන්නේ. මේ අපේ ලෝකල් ප්‍රොඩක්ට් එක. දවස් 5න් ඉවරයි. දැන් මේක ඇවිල්ලා මාසයක් තියෙනවා. හරි. දැන් මේ දැන් තමයි මේක මේක කරේ. මේ ජීවන්ත මී කිරි. හරි. මේක මේ අන්න හරි. මෙතනින් මට අවශ්‍ය දේ කියවන්න. මේ තනි කර තියෙන්නේ ජෙලටින්. රැවටෙන්න එපා, පොඩි උන්ට දෙන්න එපා මේක. සම්පූර්ණ බොරුවක් මේක. කර්ඩ් එකක් ගත්තාම කර්ඩ් එකක් කර්ඩ් එක කෙලින්ම මෙහෙම ගහන්න පුළුවන් වෙන්න ඕනේ. කව් මේ ඉනි තිබුණේ හරි කර්ඩ් එකක් නම් මෙහෙම අනිත් පැත්ත ගහන්න පුළුවන්. බලංගොඩ දන්න තරමින් තියෙන මේ කර්ඩ් එක විතරයි ක්වොලිටි. වෙන කිසිම තැනක් නෑ. කර්ඩ් එක අනිත් පැත්ත ගහන්න බෑ කියන්නේ. කිරි කන්නේ ගෑස් හදා ගන්න නෑ. අනේ නෑ. එහෙම කිසි දෙයකට නෙමෙයි කිරි කන්නේ.